අයිබෝවන් කියලා පිළිගන්නවා ස්මාර්ට් වර්ල්ඩ් YouTube channel එකට. අන්තර්ජාලය හරහා මුදල් උපයන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාලට අදත් අලුත් සයිට් එකක් අරන් ඇවිත් තියෙනවා. හරි. අලුතින් අපේ channel එකට ආව කෙනෙක් නම් අපි subscribe කරන්නකෝ. ඉස්සරහා තියෙන bell එකත් all කරන්න අමතක නොකර. මේක තමයි සයිට් එක. අපි කවුරුත් YouTube වීඩියෝ බලනවනේ. ඉතින් නිකන් වීඩියෝ බලනවට වඩා බලන වීඩියෝ වලට කීයක් හරි හම්බුණත් කොහොමද? එහෙම දෙයක් ගැන තමයි කියන්නේ. ලොකුවට නම් earn කරන්න අමාරුයි. පොඩි ගණන් වලින් තමයි earn කරන්න තියෙන්නේ. හරි. මොනව කරන්නත් ඉස්සෙල්ලා account එකක් හදන් ඉන්න ඕනනේ. description එකේ link එක ඇති. ඒක click කරන්නකෝ. ඔයාව මෙහෙම ඉන්ටර්ෆේස් එකකට අරන් එයි. මෙන්න මෙතන තියෙනවා sign up button එක. ක්ලික් කරන්නකෝ. ඊට පස්සේන වින්ඩෝ එකේ තියෙන sign up with Google කියන එක ක්ලික් කරන්නකෝ. හරි. දැන් ඔයාගේ ඊමේල් එක මෙතනින් තෝරගන්නකෝ. ඔන්න account එක නම් හදලා ඉවරයි. ඉස්සරලම මෙන්න මෙතන තියෙන ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරන්නකෝ. ජෙනරල් සෙටින් ක්ලික් කරගන්නකෝ. මෙන්න මෙතන තියෙන කන්ෆර්ම් කියන එක ක්ලික් කරලා ඔයාලගේ මේල් එකට එන ලින්ක් එක එකපාරක් ක්ලික් කරන්න. දැන් හරි. ඔයාලගේ account එක දැන් මුදල් උපයන්න පුළුවන් විදියට හදලා ඉවරයි. දැන් ඉතින් සල්ලි හොයන්නයි තියෙන්නේ. කොහොමද ඒක කරන්නේ? සිම්පල් වැඩක් තියෙන්නේ. එන්නකෝ ඔයාලගේ dashboard එකට. මෙන්න මෙතන උඩ තියෙනවා YouTube කියලා එක. ඒක ක්ලික් කරන්නකෝ. මෙන්න මෙතන තියෙන view කියන එක ක්ලික් කරන්න. දැන් ඔයාලව අලුත් වින්ඩෝ එකකට අරන් යයි. මෙන්න මෙතන තියෙන YouTube බටන් එක ක්ලික් කරගන්නකෝ. දැන් ඔයාලට පේනවා මෙතන තප්පර 10ක් කවුන්ට් වෙනවා. ඒක ඉවර වුණාම ඔටෝම ඔයාලගේ account එකට සල්ලි එකතු වෙනවා. හරි. දැන් ඉතින් ඒක ක්ලෝස් කරලා දාන්න. දැන් ඔයාලට පේනවා ටාස්ක් කම්ප්ලීට් කියලා වැටිලා අලුත් වීඩියෝ එකක් එතනට ආවා. ඒ විදිහට දවසට ඔයාට ලැබෙන හැම වීඩියෝ එකක්ම බලන්න තමයි තියෙන්නේ. මට නම් මේ වෙලාවේ වීඩියෝ 200ක් තියෙනවා. එයාලා කියලා තියෙන විදිහට අද දවසට දීලා තියෙන වීඩියෝ account එක මෙතන දාලා තියෙනවා. හරි. දැන් ඉතින් බලාගෙන ඉන්නේ කොහොමද මේකේ සල්ලි අතට ගන්න කියලා නේද? යන්කෝ මෙතන තියෙන pay out tab එකට. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන method 4 withdraw කරන්න. මම නම් recommend කරන්නේ Tron coin කියන එක. මොකද Binance එකටම ගන්න පුළුවන් නේ. අනික ඩොලර් එකක් උන ගමන් withdraw එකක් දාගන්නත් පුළුවන් නේ. එහෙනම් try කරලා බලන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාගෙන යන්න. ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.